ඉතින් ඔන්න යාළුවනේ අද ලංකාව වටේම ගිය අයිස් පැකට් ඕඩර් ටික පෙන්නන්නයි යන්නේ. මේක දෙයියන්දර කියලා ගමක්. ඉතින් මේක තියෙනවා මේක ට්‍රින්කොමලේ ත්‍රිකුණාමලයට. ඊළඟ පාර්සලේ මේක මීගමුවට නිගම්බෝ. ඊළඟ පාර්සලේ තියෙනවා එම්බිලිපිටියේ. ඒක ඇඹිලිපිටියේ. මේ තියෙනවා බදුල්ල එකක්. බදුල්ලේ ඕඩර් එකක්, අයිස් පැකට් ඕඩර් එකක්. ඊට පස්සේ මේක කොහෙද? මේක කැකිරාවේ. කැකිරාවට ගිය මේ අයිස් පැකට් ඕඩර් එකක්. ඊට පස්සේ මෙතන තියෙනවා රඹුක්කන. රඹුක්කනට ගිය එකක්. ඊට පස්සේ තියෙනවා කටුගස්තොට. මේ කියන්නේ කටුගස්තොට. ඉතින් ඔයාලත් මේ වගේ අයිස් පැකට් හදන ව්‍යාපාරයක් කරනවා නම් ඔයාලටත් පුළුවන් අපෙන් අයිස් පැකට් ටික ප්‍රින්ට් කරගන්න. වෙන තැන් වල වගේ නෙවෙයි අපිට කිලෝ එකේ ඉඳන් ප්‍රින්ට් කරන්න පුළුවන්. කිලෝ එකේ ඉඳන් කැමති ගාණක් ගහන්න පුළුවන්. 10ක් 20ක් 30ක් 40ක් හරි ගහන්න පුළුවන්. ඒක හින්දා සාමාන්‍ය කුඩා ව්‍යාපාරයක් වශයෙන් කරන අයට ලොකු ක්වොන්ටිටියක් කරගන්න අමාරුයි, ලොකු කොස්ට් එකක් දරන්න ඕනේ. ඉතින් ඒක හින්දා අපෙන් කිලෝ එකේ ඉඳන් ගහ ගන්න පුළුවන්. කතා කරන්න අපිට 071 270 710 7 කියන අංකෙට WhatsApp message එකක් දාන්න අපි ඔයාගේ වැඩේ ලස්සනට කරලා දෙන්නම්. ඉතින් හැමෝටම සුබ දවසක් වේවා.